සන්තෝෂ්? ෂනායා ගොඩ කාලෙකින් මොකද කරන්නේ දැන්? මං මැරි කරාට පස්සේ ඔසේ ගියානේ. පෙරේද තමයි ආවේ. ඔයා මොකද කරන්නේ? මං ඉතින් සුපුරුදු විදියම තමයි. ලස්සන වයිෆ් කෙනෙක් එහෙම ඇති නේද දැන්? මේ වැව වුණත් ලස්සන වෙන්නේ වතුර තිබ්බොත් විතරයිනේ. ආ ඉස්සර වගේමයි. පිස්සු කතාවක්මයි කියන්නේ. මං තාම බැඳලා නෑ. ඇයි? තාම ආදරය කරන එක නවත්තලා නෑ. ආ ඒ කියන්නේ ගර්ල්ෆ්‍රෙන්ඩ් කෙනෙක් ඉන්නවා. ආදරය කරන කෙනාම ඔහොම කියද්දි මං කොහොමද උත්තර දෙන්නේ? ඔයා කියන්නේ මං ගැනද? අයිති වෙන්නම ඕනේ නෑනේ ආදරය කරන්න. ඔහොම දාලා යන්නේ නෑ නේද? පිස්සුද? කවදාවත් නෑ.